ஒரு தசகிட்ட පස්සේ තමාද මේ හරියට වැඩ කරන්න පටන් ගත්තේ මම ඕගොල්ලන්ට කිව්වා මේ කලින් මේකේ මොනවද වයරින් එක ඔක්කොම ඉවර කරා කියලා දැන් මම අද යන්නේ මේකේ බාත්รูම් එක හරිගස්සන්න දැන් වයරින් ඒව ටික ඔක්කොම ඉවරයි බාත්รูම් එක හදන්න තියෙනවා ඊට පස්සේ ඇතුලේ පොඩි වයර එකක් තියෙනවා එච්චර ඇත්තම තියෙන මේක කරන්න දැන් ඇත්තම මේ වැඩේ ඉවරයි වගේ තමයි දැන් අපිට මේක පටන් ගන්න හැකි අපිට මගදීගේ ගමන පටන් ගන්න පුළුවන් ඉතින් मेके बात्रूम मेक मंगद अदानी तंगीन मत अद बेरी दवा शंकर दवा दिखा तुना समाटे तीन मेतनी ना ये मंगना तीन मन हैंड शवाइक इट पस मेदन सिंक दाना मैंने मेतन मुल सिंक दाणी इट पस मेदन कन्नाडी दाना इट पस तीन मंगे हर दाना इट तम कर तीन बात्रूम मेक ले अतः बात्रूम लाइट दाने मित्री कपल मित्री कपल लाइट दाँ दिन वायर वायर करें महल को अमार बात्रूम के वेड़े चुट्ट पराकोनी वेड़ती है दम पटंगे तब मे कलिंग पैन कर रही बिट पास कैरल गल मेक पहाड़ हरी हिटर गल मेमेतने हेली उतना हर गए मेक मे वेटीला बुड चवतना एक दिलना पेन हर कमे इतना वेडते हम मंदे मे मंगल के बात्रूम हर कस मंगे मुल मंकर वतुर लाइन का मम्म वतुर लाइन का हाइकन मम्म मेतन कत् अरे खराम दिखातेना मेमी खराम अभी दिखाई पड़वा अद मम्म मेतन तम मे वतर मोटर मैं वेर दी पड़ा बेरदना नीन मेतन तो वतर मोटर मन तीयानी इतकोट मेतनी मे पेट वतरवा मे सिंक इकट नीन मेकटना वतर बट यानवा इट पास मे एटने मोटर इट से नीत मोटर बड़क रही मेतनी वतर पारेना मेतनी तव मे करा मे दावा सारी मेतनी दाने मे पेन दावा इतना मेतनी के लिए वतर पार मे मेन अपे वतर ऐना बटल आईन दिनवा इतकोटे अट उन्ना मेतनी वहल मेक वहल मेपेत्र मेक वहल मेपेत्र बट एरला मे मे करा मेट अवतर का एमन मेतनी वहल अट मेपेरला मे बात्रूम मेक बतर पार अरा पुलवा इतना मैं हेमतम इक हर इट पास हर यहाँ मेतनी मेलियटी इधर मम्म मेतनी एलियटेनवा मेतन उड़ेड़ता मे यार हैंड शवेक दाने हैंड शवेक मित्री अलग मे उड़े दहनवा यदोट मेक हरियट पास अट मित्र अरे वहां पुलवा मे बेतर लाइन मे इक लाइन मंदिर मेहम्म मे मेतन आईन दिगे मेतन तम सिंक सिंक पड़ी सिंक बात्रूम सिंक सिंक हरी हैंड शवेक हरी गंड पुलवा यदोट मेतनी मे लाइन वहल मे सिंक वहल दस मे कर हैंड शवेक अभी ना गंट पुलवा मेक वहल अभी गलिम सिंक उत्तर पार गंट पुलवा इतने मम्मी हदागने वरम इस हदल मंकी अना गुड दुट अद पुलवादे उपरी उत्साह पुलवा प्रमाण करें हम
ගම් එක ගාලා තමයි මේක දාන්නේ මේ අනික මම මේ මැදින් කපලා දාන්න ඕනේ ඇත්තටම ගොතේම අත්දැකීම් නැහනේ දාද්දී මම මනාද අපේ පස්ස පැත්ත හොදන මේකට ටැප් එකක් දාලා නැහැ පස්ස පැත්ත හොදන්න වතුර ගන්න එකට මේකට තමයි එකක් දැම්මේ මේ වැඩි මේ මහ ලොකු අමාරු වැඩ නම් නෙවෙයි ඕන කෙනෙක්ට ලේසියෙන් කරගන්න පුළුවන් දේවල් මම මේ ජීවිතේ පළවෙනි වතාවට තමයි බට ලයින් එකක් දෙන්නේ ලීක්විද නැද්ද කියන එක තමයි දන්නේ නැත්තේ. ඒක ඉතින් ගහලා ඉවරලම තමයි බලන්නේ. මම හිතා ලීක්කනේ ගන්න ඇති කියලා බලමු. पड़ी वेट अरे अमार वेट नहीं बहुत चूटी वेट थी ना मैं अरे इट करो तो मैं दहाई पांती अटे पांती इतने लम्हे एक टुना तुम्हें करने पड़ो बात्रूम खरा मे हाई करना की मम अरे हैंड शाव हई करा इट पी टॉयलेट करना अभी पास होते खरा मे हाई करा मेदम हैंड शाव मेद हाई कर मगन उड़ी मेम वाड़ीरा होदान पुलवा अरे मैं तो माँ हैंड शावर एगा मैं के मैं तेरे टाइम गहन ढाई करा जैसे मैं के तो माँ मैं मातूर आरे ना वहाँ एगा हैंड शावर एगा ना इड पास से मैं तो ना मैं करा मैं दम मैं के बना मैं जैसे मैं के तो माँ पे अस्सा होता नहीं है मैं तीन मैंने देवर तो पाज जिगर ना पुरों दम माँ मैं तेरा मेरी या गहुआ मैं वगे मली या मैं पे तो गहन हो गहले वरला खरा मैं मैं तेरा हाई करने आने दे මම මේ අද කරන්න ඉන්නේ කරා මෙතන හයි කරලා කරා මෙහෙම තමයි තියෙන්නේ මේ ඔන්නම තමයි කරා මේ සෙට් කරන්න ඉන්නේ දැන් අපි එන වැඩේට යමු गजेट बाथरूम से मेक गहन हितांग मेतन मिथन हाई करता हितंगे इट पास कन्ना मिथन सबंग दाने पड़के मिथन दाने को मिथन वाड़ी पुलवा तीर तीन तिपे मटी का अरेना बेडते हमें
ඉතින් දැන් වෙලාව රෑ 8යි. දැන් තමයි මෙතන බාත්รูම් එක වැඩ ඉවරුනේ. මම හෙට ආයෙම කියන්නම් මේක හරියට. මේ තමයි අපේ බාත්รูම් එක කන්නාඩිය. මේ ඔක්කොම මේ කළු පාට තියෙන ඔක්කොම මම සුදු පාට ආයෙ පේන්ට් කරනවා. ඊට පස්සේ මේ තමයි අපේ සිංක් එක. මේ තමයි බුරුසු තියෙන තැන. මේ අපේ කරාමේ ටැප් එක. ඊට පස්සේ මේ තමයි සබන් කෑල තියෙන එක. මේ අපේ හෑන්ඩ් ෂවර් එක පස්ස පැත්ත හොදන එක. ඊට පස්සේ අපේ තුවාය දාන කෑල. ඉතින් එන මම හෙට උදේට මේ ගැන විස්තර කරලා කියන්න මම කොහොමද මේ ගැහුවේ මොකද්ද මේව කරේ කියලා මම ඒ ටික කියන්නම්. එන හැමෝම. එන හැමෝටම good morning. මම ඔයගොල්ලන්ට ඒ කිව්වා මේ බාත්รูම් එකේ වැඩි ඉවර කරනවා කියලා. ඉතින් මම බාත්รูම් එකේ සේරම ටික ඉවර කරායි. ඉවර කළා දැන් මම මෙයා ගැලෙව්වා ඔක්කොම. මේ මම දැන් මේක පේන්ට් කරන්න යන්නේ. පේන්ට් කළා බාත්รูම් එක. දැන් මෙතන මේ ලයිට් එකට මම දැන් කපන ගමන් තියන්නේ. බාත්รูම් එකට මම දාන්නේ අර මෙන්න මේ ලයිට් එකම තමයි. මේක මේ කැරවන් ලයිට් එකක්. ඒ කැරවන් මෝටර් හැමෝටම දානවා මේ උඩ එක ගැලෙව්වා මේක දාන්න ඕනේ හින්දා. මේක දාලා අද පේන්ට් කරනවා. පේන්ට් කරලා ඉවරලා අද මම හයි කරන්න බැරිද මොකද පේන්ට් එක වෙලෙන්නත් තවන්නේ. කොහමත් හෙට වගේ යනකොට බාත්รูම් එක වැඩි ඉවර කරනවා. ඊට පස්සේ बात्रूम में इवर करट पास तीन मे संपूर्ण इतना वैरिंग कैल वैरिंग कैल इवर करा पीट पास डीके कैल हर गैस वैडी वर इतना प्रधान वैरिटी इवर मूल वैरिटी ड्रेस थिंग अब मेक लाइसेंस इंश्योरेंस टिक गमन लाइसेंस तीन इतना अब वेड़े हम मंकान बात्रूम मेके तीन का बात्रूम मेके तीन मैं कंप्यूटर के तमाम मैं दंग इंसा मैं कैमरा को मत तीरती है विना के लिए मैंने दीन तो पार वाटे दार वाले गया एक चुट्ट क्लेसियान के उदा दीन तो देर की पैक हाँ कल पाटे दार थिंक मन दंग तीन गांडी अट पर्स गाँव फिलहाल हेतु आने तंग वाले अंड गाँव ऐ थिंक तीन का हम भी मानते हैं कैमरा ऑफ करना कैमरा मैं इतनी आता है हेतु तीन तो मैं वाले गीते हैं कैमरा भी डकने तीन मैं कैमरा वाले गीते हैं इंसान मानते हैं कैमरा ऑफ कर ला पैदा करिए तो मैं है ना गुड मॉर्निंग है मोटो में मामा ये कि वो तीन तक आना के लिए बाथरूम में गए माटा ये कुछ गहन हम पुणे हेतु वहीं लगा था मैं हेतु देखे विचार वहीं लगा था देखने एक हमारे तो वहीं लगा था इट वॉज से रायन कम वैसा मैं उतने की रत दंडित है देंगे तीन आता तो दे पांच तरह पटांग का दैनुत උදේ පාන්දර නෙවෙයි එරට මේ දැනුත් ආය මන්දාරම් ලැබිලා තියෙන්නේ කොයි වෙලේ වයිද දන්නේ පුළුවන් ඉක්මනට යනට ගහලා ඉවරයක් කරගන්න ඕනේ මේ ටික මේ මොකද මම මේ කොටසක් ගැහුවා අර උඩ කැලේට තමයි ගහන්න තියෙන්නේ ඉතින් මේ ටික ටක් ගාලා ගහලා ඉවර කරගන්න ඕනේ නේද වැඩත් එක හම්බෙමු ඉතින් එහෙනම් මම තීන්ත කාලේ ඉවර කරා हाई मीट गाने बल पड़ता है मुल वाले हेम पेन अड़ पेन टेकाक मेडदीन मेक मोद मेदला क्रांड अमार एक हेतु मेक तीन गाने मे सुट तीन कुछ डस्ट गाने गील मे लीवल मेदन इतनी मेक वाले वेडी गेवन टीकाक दार वाले इतना गेवन मे तनिक संपूर्ण गेवना मीटोड़ क्लास अब थिंक අපිට එහෙම කරන්න දෙන්න එහෙම හේතුව කරන්න බැරි වෙන්න මං කිව්වා වගේ එහෙම මේක අතන ලස්සන කරන්න ගත්තා එහෙම එළිය කැත වෙනවා ඉතින් ඒ නිසා මම අද මෙතනින් නැවැත්තුවා තින්ත ගාන එක දැන් මම බඩ ටිකයිම හයි කරන්න යන්නේ හයි කරලා ඉවර වෙලා මෙතනලා ලයිට් එකකටත් මං හෝල් එක කපලා තියෙන්නේ ඒකත් ගහලා මම දැන් තව ටිකකින් බාත්รูම් එක ඉවර කරනවා ඇතුලේ තව බටේ දාන්න තියෙනවා ඒ කියන්නේ මේ මෙතන වතුර එළියට යන එක ඒක විතරයි තියෙන්නේ වෙන නෑ මොකුත් අනිත් ඔක්කොම වැඩි ඉවරයි එහෙනම් वेरटी की वेकल मैं आय एना ලයිට් ආවා හොඳටම ඇති එරිය
වොට් තුනේ බල්බ් එක කොට් තුනේ කිව්වට වොට් තුනක් කියලා හිතන්නත් බෑ හේතුව මොකද බාත්රූම් එක තනි සුදු පාටයි ඊට පස්සේ මේක එදත් සාමාන්‍යයෙන් ගොඩක් නෑනේ ඒ නිසා ඉතින් හොඳටම එළියේ තියෙන බාත්රූම් එකට ඇත්තටම කිව්වොත් එහෙම මේ මේක බස් එකක් ඇතුළත කියලා දැන් හිතන්න ඕනේ දෙපාරක් හිතන්න ඕනේ මේක ඇතුළට වඩ පස්සේ මේක බස් එකක් වගේ ඇත්තටම තේරෙන්නේ මේක ඇත්තට මට නම් දැනෙන්නේ සාමාන්‍ය බාත්රූම් එකක් විතරයි පොඩිම එක වෙනස දෙන්නේ මේ ඔලුව වහලේ වදිනවා ඒක තමයි එකම වෙනස තියෙන්නේ නැත්තම් සාමාන්‍යයෙන් කිසිම වෙනසක් මට නම් තේරෙන්නේ නැහැ මං හිතන ඔයාලටත් ඉතින් එහෙම තේරෙන්නේ නැති කියලා බලන්නකෝ බාත්රූම් එක මොනවද තියෙන්නේ කියලා මේ තමයි වොට් තුන LED බල්බ් එක තාම කුස් මේ මොනවද සින්ක් එක හයි කරේ නැහැ මොකද ඒකේ මේ අර ලී පැටි දෙකක් මම මෙතන දාලා තමයි සින්ක් එකේ උඩ සෙට් කරන්නේ එතකොට ඒ ලී පැටි දෙකේ මම මේ සෑන්ඩි සීල ගාලා මොනවද වාරිෂ දාලා තියෙන්නේ ඉතින් වාරිෂ තමයි වේල නැහැ වාරිෂ වේලනට පස්සේ හිට තමයි මේ ලී පැටි දෙකේම ගහලා සින්ක් එක හයි කරන්න වෙන එතෙන්ට එතන මෙතන තමයි ඔය වාඩි වෙලා ඉඳලා දැන් මට නම් ඒක ලොකුවට ගැටලුවක් නැහැ දැන් අපි දිරිලිට කෙල්ලෙක්නේ එතකොට කාන්තාවන්නේ ඉතින් මේ ඔය නියපොතු සුද්ධ කරන්නේ ඔය වගේ දේවල් කරගන්න ඒ කියන්නේ වාඩි වෙලා ඉඳලා ඒ වගේ දේවල් කරගන්න පුළුවන් ඉතින් ඒ නිසා තමයි මම උතන ගත්තේ වැඩි වෙච්ච කැලලක් වුණාට මම ඒක කපන්න නැතුව ඔහොම තිබ්බේ ඒකයි ඉතින් ඊට පස්සේ මේ තමයි හෑන්ඩ් ෂවර් එක තාම ඒක කොලේ දිගේ හරියෙත් නැහැ ඔහොම අරගෙන නාගන්න තමයි තියෙන්නේ ඊට පස්සේ මෙතන තමයි මම සබන් තියන්නේ සබන් තියන තැන මෙතන බුරුසු ගහන්න එකක් හැද බුරුසු වලට බස්සන්න බෑ ඔක හීල් ලොක් කරන්න නෝ ඊට පස්සේ පස්සෙ පැත්ත හොදගෙන තමයි මේක තියෙන්නේ මොකද අරගේ මම ඉතල පස්සෙ පැත්ත හොදගෙන දෙකක් තිබ්බේ නැහැ මේකට කියන නම දන්නේ නැහැ මම ඒක එහෙම කියන්නේ හරි මෙතනක් තියෙනවා අපිට කරා මේව අරලා වහ ගන්න පුළුවන් හරිද ඊට පස්සේ මම බටේ තනි කර සුදු පාට පේන් කරා මෙතන තමයි වතුර කරන් යන්නේ මෙතන බාත්รูම් එක බාත්รูම් එකේ වැඩි ඉවරයි දැන් ඔන්න ලයිට් එකකුත් දැම්මා පළවෙනි වයර එක වයරෙන් කලි වයරේ කන්නේ බැටරියට සෙට් කරගෙන ඉන්න එහෙනම් අපි මෙඩත් එක්කම යමු